කොහොමද මෙන්න මේ වගේ ලස්සනට සිම්පල් විදිහට ඔයාගේ Word document එකේ cover page එක design කරගන්නේ Photoshop use කරන්නේ නැතුව. අපි බලමු එකින් එකට කොහොමද මේවා design කරගන්නේ කියලා. පළවෙනිට මම design කරන්න යන්නේ මෙන්න මේ cover page එක. ඔයාලා cover page එක design කරනකොට ඔයාලට පුළුවන් reference විදිහට photo එකක් එහෙම නැත්නම් cover page එකක් download කරගන්න Google එකෙන් හරි එහෙම නැත්නම් වෙනත් website එකකින්. එහෙම නැත්නම් ඔයාගේම idea එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ cover page එක design කරගන්න. මම මෙතන cover page එක design කරන්න මෙන්න මේ template එක use කරනවා. අපි බලමු කොහොමද මේක redesign කරගන්නේ කියලා. මුලින්ම ඔයාලට ඕනේ photo එක word page එක ඔයාලා cover page එකක් විදිහට හදා ගන්න ඕනේ. ඒකට ඔයාලා කරන්නේ page layout වලට යන්න. එතනින් margins වලින් custom margins වලින් ඔයා page එකේ තියෙන මේ margins ඔක්කොම අයින් කරගන්න ඕනේ. ඒකට ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මේ විදිහට මේ හැම එකක්ම බිඳුව දාගන්න. එතකොට ඔයාලට පේනවා page එකේ margin ඔක්කොම අයින් වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයා කරගන්න ඕනේ ඔයාලගේ photo එක මෙතෙන්ට add කරගන්න ඕනේ. ඒකට කරන්න තියෙන්නේ insert වලට යන්න. ඊට පස්සේ pictures වලින් මෙතන ඔයාගේ device එකෙන් photo එක select කරගන්න. මෙන්න මේ photo එක තමයි මම මෙතෙන්ට දාගන්න යන්නේ. ඒක මට මුලින්ම crop කරගන්න සිද්ධ වෙනවා. crop කරගන්න right click කරලා මෙතන crop option එක තියෙනවා. photo එක right click කරලා මෙතන crop option එක. ඊට පස්සේ මට මේ photo එක flip කරගන්න ඕනේ. ඒකට මම කරන්නේ picture format එකට ගිහිල්ලා picture format එකෙන් මෙන්න මෙතනින් flip දෙන්න ඕනේ. ඊට පස්සේ මම කරන්නේ photo එක මෙන්න මේ විදිහට පල්ලෙහාට ඇද ගන්න. හරි. මෙන්න මේ විදිහට තමයි මම photo එක place කරගන්නේ. ඊට පස්සේ මට ඕනේ මේ photo එකේ color පොඩ්ඩක් වෙනස් කරගන්න black and white විදිහට. අපි ඒකටත් කරන්නේ photo එක click කරලා picture format එකට ගිහිල්ලා මෙන්න මෙතන colors වලින් color එක select කරන්න ඕනේ. මෙතන ඔයාලට පේනවා saturation අඩු වැඩි විදිහට තියෙනවා. මෙතන color tone එක, මෙතන recolor. මට මෙතන saturation තමයි අඩු කරගන්න ඕනේ. ඒ නිසා මම මේ විදිහට saturation 33 වගේ තියෙන එකට මම දාගන්නවා. එතකොට ඔයාලට පේනවා color එක ලස්සන cinematic color එකක් මේකට add වුණා. ඊට පස්සේ මම කරන්න ඕනේ මෙතන word add කරගන්න එක. ඒකට මම කරන්නේ insert වලට යනවා. ඊට පස්සේ text box එකක් add කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපේ මාතෘකාව මෙතන topic එක ලියා ගන්න ඕනේ. ඊට පස්සේ මම මේකේ font text design ටික දා ගන්න ඕනේ. ඒකට මම මෙතන text එකක් තෝරා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක place කරගන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට පේනවා අපි add කරගත්තු text box එක white color එකකින් තමයි මෙතන පේන්නේ. අපි ඒක නැති කරගන්න ඕනේ. ඒකට අපි කරන්නේ text box එක මේ විදිහට click කරලා shape format එකට ගිහිල්ලා shape format එකෙන් shape fill එක no fill දෙන්න ඕනේ. ඒ වගේම shape outline එක no fill දෙන්න ඕනේ. එතකොට ඔයාලට පේනවා මේ විදිහට ඒක ලස්සනට add වුණා. ඊට පස්සේ අපි මේකේ කරන්න ඕනේ opacity එක පොඩ්ඩක් අඩු කරගන්න එක. opacity අඩු කරන්න පුළුවන් ඔයාලට. ඒකට මම කරන්නේ මෙතන text එක select කරලා right click කරලා font වලට යනවා. font වලින් මෙන්න මෙතන text effect එකට යනවා. text effect වල text fill වලට යනවා. text fill වලින් මෙන්න මෙතනින් transparency එක අඩු වැඩි කරගන්න පුළුවන්. එතකොට ඔයාලට පේනවා මේ විදිහට මගේ text එකේ transparency එක වෙනස් වෙලා තියෙනවා. මෙතන මම color එක change කරගන්නවා black වලට. හරි. දැන් අපේ ඉතුරු text ටිකත් අපි add කරගන්න ඕනේ. ඊට පස්සේ මම මෙතන shape fill එකක් මෙතන add කරගන්නවා මේ තියෙන අපේ reference එකේ විදිහට.
ඒක මම yellow වලින් fill කරගන්නවා. outline එක remove කරගන්න. ඊට පස්සේ මම ආයෙත් text file එකක් insert කරගන්නවා. මෙන්න මේ විදිහට. ඒකෙත් කලින් වගේම shape fill එකයි outline එකයි අයින් කරගන්න ඕන. ඊට පස්සේ මම මෙතනින් තවත් fill එකක් add කරලා date එක දාගන්නවා. ඊට පස්සේ මම මේක rotate කරගන්න ඕනේ. rotate කරගන්නේ මේක select කරලා මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් මේක මේ විදිහට rotate කරගන්න. rotate කරලා මෙන්න මේ විදිහට මෙතනින් තියාගන්න. ඊට පස්සේ ඔයාලගේ logo එකක් තියෙනවා නම් මෙන්න මෙතනින් add කරගන්න පුළුවන්. මම මෙතන දැනට logo එකක් නැහැ. ඒ නිසා මම නිකන් shape එකක් ඔයාලට දාලා පෙන්නන්න කොහොමද logo එක add කරගන්නේ කියලා. මේ විදිහට මෙතනින් logo එකක් add කරගන්න පුළුවන්. මේ විදිහට logo එක add කරලා මෙතනිනුත් ඔයාලට logo add කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ cover එක ලේසියෙන්ම හදාගන්නේ. හරි. දැන් මම design කරන්න යන්නේ මෙන්න මේ cover page එක. ඒකටත් ඔයාලා කලින් වගේම layout වලට ගිහිල්ලා ඔයාලගේ margins අයින් කරගන්න ඕනේ page එකේ. මෙන්න මේ විදිහට හැම එකම බිඳුව දාන්න. එතකොට ඔයාලට පේනවා margin ඔක්කොම අයින් වුණා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ insert වලට ගිහිල්ලා shapes වලින් triangle එක ගන්න එක. triangle එක අරගෙන මම මුලින්ම මෙන්න මේ ත්‍රිකෝණේ ඇඳ ගන්න ඕනේ. මෙන්න මේ කහපාට තිත ක්ලික් කරලා මේ පැත්තට ඇද ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට මම මගේ triangle එක මුලින්ම ඇද ගන්නවා. ඊට පස්සේ ඒක color එක අපි change කර ගන්නවා. right click කරලා fill වලින් gradient color එකක් තමයි මම මෙතන දෙන්නේ. මෙන්න මේක මම දෙන්න දෙනවා. ඊට පස්සේ මට මේ rectangle ටික ඇඳ ගන්න ඕනේ. ඒකට මම කරන්නේ insert වලින් shapes වලින් rounded shape rectangle එක ගන්නවා. ඒක අරගෙන shift එක press කරගෙන මෙන්න මේ විදිහට ලස්සනට rectangle එකක් ඇඳ ගන්නවා. ඊට පස්සේ මම මේක මෙන්න මේ විදිහට අයිනට දා ගන්න ඕනේ. ඊට පස්සේ මම මේකම copy paste කර ගන්නවා මෙතනින්. copy paste කරගන්නේ control C සහ control V press කරලා. මේ විදිහට මම මේ ටික place කරගන්නවා. ඊට පස්සේ මම තව ලොකු rectangle එකක් ඇඳ ගන්නවා. මේ විදිහට shift එක press කරගෙන ඊට පස්සේ මම මේක මෙන්න මෙතනින් place කරගන්නවා. මේක මම rounded shape එක පොඩ්ඩක් අඩු කරගන්නවා. මෙන්න මේ විදිහට. එතකොට මෙන්න මේ විදිහට තමයි මගේ shapes ටික දැන් place වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේ වගේ colors change කරගන්න ඕනේ. මම මේකට දා ගන්නවා. මේ දාලා තියනා වගේ මේ වගේ color එකක් outline එක remove කර ගන්න ඕනේ. ඊට පස්සේ මෙතන shape එකකට මම color එකක් දා ගන්නවා. ඔයාලට කැමති color එකක් මෙතන දා ගන්න පුළුවන්. මම මේ use කරන colors නැතුව. ඊට පස්සේ මට ඕනේ මේ මැද shape එකට photo එකක් add කරගන්න. picture එකක් add කරද්දි කරන්න ඕනේ right click කරලා fill වලින් picture කියන එකෙන් ඔයාලට පුළුවන් මෙතන picture එකක් add කරගන්න.
පික්චර් එක ඇඩ් කරනකොට ඔයාලා මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයාලගේ පික්චර් එක මේ ෂේප් එකේ හැටියට දැන් මෙතන ෂේප් එක මම අරන් තියෙන්නේ හරියටම පැති හතර සමාන පික්චර් එකක්. ඒ කියන්නේ ස්ක්වයර් කියන පික්චර් එකක් තමයි මෙතන මම ඇඩ් කරගන්න ඕනේ. ඒ නිසා අපි කලින්ම අපේ ෆොටෝ එක ඒ විදිහට ක්‍රොප් කරලා හදාගෙන ඉන්න ඕනේ. නැත්තම් ෆොටෝ එක ඇද වෙන්න පුළුවන්. ඊළඟ දේ තමයි ඔයාලා ෆොටෝස් ඩවුන්ලෝඩ් කරනකොට ගොඩක් ක්ලියර් ෆොටෝස් ඩවුන්ලෝඩ් කරගන්න Pixabay සහ free pic කියන සයිට් වලින් ඔයාලට ගොඩක් ක්ලියර් ෆොටෝස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම මේ ලින්ක්ස් පල්ලෙහා දාලා තියන්නම්. එතකොට දැන් මම මෙතන ෆොටෝස් ඇඩ් කරගන්න යනවා. fill වලින් pictures වලින් මෙතනින් මම ෆොටෝ එක පළවෙනි ෆොටෝ එක මගේ ඇඩ් කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ ඊළඟ එතන මට ෆොටෝ එකේ කලර්ස් ටිකක් චේන්ජ් කරගන්න ඕනේ. එතකොට මම කරන්නේ ක්ලික් කරලා picture formats වල ගිහිල්ලා මෙතනින් කලර් එක පොඩ්ඩක් saturation පොඩ්ඩක් අඩු කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ මෙතනටත් මම ෆොටෝ එකක් ඇඩ් කරගන්න ඕනේ. ඒකත් කලින් වගේම fill වලින් pictures වලට ගිහිල්ලා files වලින් මෙන්න මේ විදිහේ ෆොටෝ එකක් ඇඩ් කරගන්න ඕනේ. ඒකෙන් මම කලර් එක චේන්ජ් කරගන්නවා. හරි. දැන් අපි ටෙක්ස්ට් ඇඩ් කරගමු. ටෙක්ස්ට් ඇඩ් කරගන්නේ insert වලින් ටෙක්ස්ට් box එකකින් මෙන්න මේ විදිහට ටෙක්ස්ට් ඇඩ් කරගන්න පුළුවන් ඔයාලට. මේ විදිහට මම මෙතන ටෙක්ස්ට් එක ඇඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතන ලොගෝ තියෙනවා නම් ඇඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ තවත් ටෙක්ස්ට් තියෙනවා නම් මේ විදිහට ඇඩ් කරගන්න පුළුවන්. මේ විදිහට තමයි බේසික් විදිහට ඔයාලගේ මේ cover page එක හදාගන්න. අද අපි cover page දෙකක් හදාගත්තා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ කැමති ඩිසයින් එකක් මේ විදිහට හදාගන්න Word එක use කරලා Photoshop භාවිත කරන්න නැති. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් සුබ දවසක් ඔයාලා හැම දිනාටම.